ඕනෙම ට්‍රිප් එකක් යන රටට වීසා එකක් ඕනේද කියලා චෙක් කරන්න ඕනේ. බට් රිටර්න් ටිකට් එකෙන් ඔයාගේ ඩිපාචර් එකයි ආපහු එන ෆ්ලයිට් එකත් කවර් වෙනවා. Welcome to the I Can Fly Travel Tips series. ඔයා 2026 වල ඔයාගේ first international trip එක plan කරනවා නම් මේ series එක ඔයාට. So make sure to follow us on social media so you don't miss a thing. Firstly, අපි one way versus return tickets ගැන කතා කරමු. One way එකෙන් cover වෙන්නේ ඔයාගේ departure flight එක විතරයි. But return ticket එකෙන් ඔයාගේ departure එකයි ආපහු එන flight එකත් cover වෙනවා. Next, අපි multi city versus transit ගැන කතා කරමු. Multi city කියන්නේ ඔයා different destinations visit කරනවා නම්. හිතන්නකෝ ඔයා කොළඹ වලට ගිහිල්ලා ඊට පස්සේ සිංගප්පූර් වලට ගිහිල්ලා ඊට පස්සේ සිඩ්නි රීච් කරනවා නම් multiple destination. Transit කියන්නේ just a stop along the way. ඒක පැය ගාණක් වෙන්න පුළුවන්. But just check if you need a visa before you book your flight. තව එකක් තියෙනවා stopover programs කියලා. ඉස්තාන්බුල්, අබු ඩාබි වගේ රටවල් stopover programs වලට හරිම famous. ඔයාට longer transit එකක් තිබ්බොත් ඉස්තාන්බුල් හරි අබු ඩාබි වගේ රටවල් වල stopover programs උත් තියෙනවා. ඒ කියන්නේ ඔයාට වීසා එකක් එක්ක ඔයාගේ layover එකේදී මුළු සිටි එකම එක්ස්ප්ලෝර් කරන්න පුළුවන්. දැන් අපි කතා කරමු ඔයාට අනිවාර්යයෙන්ම ඕනේ travel documents. Firstly, passport එක. Usually travel date එකෙන් වඩා මාස 6කට වඩා වැඩි කාලයක් ඒක valid වෙන්න ඕනේ. Secondly, visa. Book කරන්න කලින් ඕනෙම ට්‍රිප් එකක් යන රටට වීසා එකක් ඕනේද කියලා චෙක් කරන්න ඕනේ. මං කලින් කිව්වා වගේ ට්‍රාන්සිට් කන්ට්‍රි එකක් තියෙනවා නම් ඒ රටට වීසා එකක් ඕනද කියලා චෙක් කරන්න. මීට අමතරව ඔයාට වැක්සිනේෂන්, ඇකොමඩේෂන්, ෆයිනෑන්ෂියල් ප්‍රූෆ් වගේ දේවල් බෝඩර් කන්ට්‍රෝල් එකේදී අහන්න පුළුවන්. ඔයාට easily ඔයාගේ tickets and hotel accommodations book කරගන්න පුළුවන් I Can Fly booking platform එකෙන්. No hidden charges, no surprise fees at checkout, secure card payments options එක්ක I Can Fly booking platform එක use කරලා මේ ඔක්කොම කරගන්න පුළුවන්. It's a Sri Lankan built platform that enables all three languages as well. එකපාරටම seats 9ක් දක්වා book කරගන්නත් පුළුවන් so it's perfect for your friends or family trips. So the app is available on Google Play and the Apple App Store. So check it out today and book smart.